මම අද ඔයාලට කියලා දෙන්නේ චිකන් ඩෙවල් එකක් හදාගන්නේ කොහොමද කියලා. මම ඒකට ගත්ත දේවල් ටික අපි බලමු දැන්. මෙතන ගත්ත මේ මිරිස් කුඩු වලින් තේ හැඳි එකයි, ගා මිරිස් තේ හැඳි එකයි, කහ තේ හැඳි කාලයි, ලුණු තේ හැඳි එකයි, මස් ග්‍රෑම් 300ක් තියෙනවා මෙතන. මේ තක්කාලි සෝස් වලින් මේ හැඳි 4ක් ගත්තා. මේක ඔයාලට මදි නම් අඩු වැඩි කරගන්න තව. මාළු මිරිස් ඕන වෙනවා, සුදු ලුණු බික් 2-3ක් ඕන, තක්කාලි, බීලුණු ගෙඩියක්. මේ ටික තමයි අපට ඕන වෙන්නේ. අපි දැන් බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මස් ටික සීසන් වෙන්න හදාගන්න හදන්නේ. අපි දැන් ඒකට එකතු කරමු මිරිස් කුඩු ටික. ගම් මිරිස්, කහ, ලුණු. දැන් මේ ටික හොඳට මේ විදිහට කලවම් කරගන්න. දැන් මේක මම සීතකරණයේ යට කොටසේ විනාඩි 10ක් විතර සීසන් වෙන්න තියෙනවා. මස් ටික බෙදගන්න තෙල් එකතු කරගන්නවා මේ විදිහට. මම මේ විදිහට මස් ටික එකතු කරගන්නවා. දැන් බෙදලා තියෙන්නේ මම මේ විදිහට තෙලෙන් බා ගන්නවා. මම මුලින්ම තෙල් චූට්ටක් එකතු කර ගන්නවා. මම මුලින්ම සුදු ලුණු ටික එකතු කර ගන්නවා. සුදුලුණු ටික රාමම් පාට වේගෙන ඉද්දී බීලුණු ටික කැලණි තේ හඳක් විතර එකතු කරගන්නවා. ඒක ඔයාලා එක නැත්නම් අඩු වැඩි කරගන්න. තක්කාලි සෝස් ටිකත් එකතු කරගන්නවා. දැන් මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. මම දැන් මේ බෙදගත්ත මස් ටිකක් මේකට එකතු කරගන්නවා. දැන් මේක හොඳට කලවම් කරගන්න. ඔයාලට මේ දැන් මෙහෙම කලවම් වෙද්දී සෝස් මදි වගේ නම් තව ටිකක් එකතු කරගන්න. ටිකක් එකතු කරලා මේ විදිහට හොඳට කලවම් කරගන්න. දැන් ඩිප් ඔෆ් කරගන්න. මේ තියෙන මම හදාගත්ත චිකන් ඩෙවල් එක. මේ ඔයාලට පේනවා මේකේ ගොඩාක් හොදි ගතියක් නැහැ. ගානට සෝස් එකතු කරගන්න. දැන් අපි ගෙදර කන්න ගන්න නිසා දැන් කඩවල නම් ගොඩාක් ටිකක් අර වතුර ගතියට වගේ තියෙන්නේ. මේ විදිහට හදාගන්න. මගේ රෙසිපි එක හොඳයි නම් ඔයාලා මට ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.